Welcome to Ipal channel. මම කලින් වීඩියෝ එකේ කිව්වා multiple transactions and one tracking number. මේකේ multiple transaction multiple tracking numbers. ඒ කියන්නේ එකකට වඩා තියෙන tracking numbers. ඉතින් මේ වීඩියෝ එක නම් මුලින් බලන්න මම පල්ලෙන් link එක දාන්නම් කලින් වීඩියෝ එක ඒකත් බලලා එන්න. එතකොට ඔය කොම ටික එකට තේරෙනවා කොහොමද කරන්න කියලා. ඉතින් මේකේ තියෙන්නේ transaction ගොඩක් තියෙනවා එකකට වඩා. හැබැයි multiple tracking numbers උත් ගොඩක් තියෙනවා. ඇයි ඒ? multiple tracking numbers එන්නේ සමහර ලාවට ඒකේ item දෙකක් තියෙනකොට බර තියෙන නිසා එයා වෙනම යවන්න පුළුවන්. right එකම seller. හැබැයි බහුතරයක් එන්නේ එක customer දැන් මෙතන වෙලා තියෙන incident එක එකම customer ඇවිල්ලා ගන්නවා items දෙවර්ගයක්. එකම customer. එතකොට ඒක suppliers දෙන්නෙක්. අන්න එතකොට අපිට එකම tracking number එක දාන්න බෑනේ. ඒතර වෙනස් වෙනවා. ඒතකොට ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නේ තමයි ඒක කොහොමද කරන්නේ? බය වෙනවා. නෑ. එහෙම දෙයක් නෑ. මේ option එකට ගිහිල්ලා tracking numbers දෙක දාන්න දාලා customer ට message එකක් දාලා කියන්න මෙන්න මේක එනවා වෙනම package එක මේක එනවා වෙනම package. දැන් මෙතන දෙකක් නිසා. ඒතර වගේ 10ක් 15ක් තියෙනවා. ඒක හරියට categorize කරලා මෙන්න මේ ටික මේ tracking number එක යටතේ වල තියෙනවා. මේ ටික මේ tracking number එක යටතේ වල. ඒ courtesy message එකක් යවන්නේ. මේ message එක යවන්නේ ගොඩක් වැදගත්. ඒතර customer confused නෑ. නැත්නම් මුකුත් නැවන්නේ නැතුව ඔය බලන් ඉන්නවනම් customer හැම tracking number check කරයි කියලා එහෙම වෙන්නේ නැහැ බහුතරයක්. ඒගොල්ලෝ බලන් ඉන්න ඔක්කොම කියනවනේ. මොකද එයා දකින්නේ ඔයාගේ එක ස්ටෝර් එකට එනවා කියලා. හැබැයි අපි තමයි තැන් තැන් වලින් අරගෙන වෙන වෙනම යවන්නේ. අන්න එතකොට කස්ටමර් දැනුවත් කරලා තියෙන ගොඩක් වැදගත්. ඒකයි මම කියන හැම වෙලේම selling කියන දේ admin part එකක් තියෙනවා. කස්ටමර්ට කතා කරන part එකක් තියෙනවා. මේ හරි ඔක්කොම parallel යනවා නම් තමයි අපිට successful seller කෙනෙක් විදිහට ඉදිරියට යා හැකිවන්නේ. ඉතින් මම හිතනවා දේවල් ගන්න පුළුවන් ඇති කියලා multiple choices for multiple sales. multiple choices අනිවාර්යෙන් eBay එකෙන් දීලා තිනවා කරන්න කියලා multiple sales තියෙනකොට. ඉතින් මම හිතනවා මේ දේ උණුට දාගන්න පුළුවන් වෙයි කියලා. එතකොට මේ කලින් එකේ තියෙන එකම multiple transaction one tracking number make ඊළඟ එක multiple transaction multiple tracking numbers. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඊපල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට join and all the very best. Bring mother Sri Lanka. Happy selling.